ඉතින් යා එන්න කෙනාට එරාවුරු වල ANR මෙන්න මේ බස් මේක අන්සාර්. ඉතින් අන්සාර් කියන්නේ බොහොම හිත හොඳ පට්ට වැඩ්ඩෙක්. ඉතින් මේ වැඩ්ඩෝ එක එක විදිහට එක එක දේවල් කරනවා. ඉතින් මේ රටේ මේ ලස්සනට බස් එකක් හැදුවාම එක එක අයට ආසාවල් තියෙනවා. හැබැයි එක එක අයට ඉරිසියාවල් තියෙනවා. එක එක අයට පොඩි පොඩි ඇරියස් තියෙනවා. ඉතින් මේ ඇරියස් අතරේ නැත්තම් මේ ආසාවල් අතරේ එක එක වැඩ්ඩෝ මාර විදිහට අසරණ වෙනවා. ඉතින් මේ අසරණ වෙන්නේ නැති වෙන්න මම ඉල්ලා සිටිනවා මෙන්න මේ ගරු ජනාධිපතිතුමාගෙන් මේ බස් එකක් ලස්සනට මේ ඇතුළ හදලා මේ බස් එක ඇතුලේ හයර් එකක් නම් යන්නේ. ඒ කියන්නේ මේ බස් එක කුලියට අරගෙන මේ බස් එක ට්‍රිප් එකක් නම් යන්නේ. ඒගොල්ලෝ බොහොම සන්තෝෂෙන් තමයි මේ වගේ බස් එකක් ඇතුලේ යන්නේ. ඉතින් අන්න එයාලට මේ අවසරය නැත්තම් මේ හැම දෙයක්ම ඉතාමත්ම අවශ්‍යතාවයක් වෙලා තියෙනවා. ඉතින් සැරෙන් සැරේ කියනවා මේ බස් ගලවනවා, මේ දේවල් කරනවා, මෙහෙම කරනවා කියලා. හැබැයි මේ වගේ බස් එකක් අරගෙන ඒ මනුස්සයා මෙච්චර ලක්ෂ ගාණක් වියදම් කරලා ඇතුලේ යන අයට සන්තෝෂයක් දෙද්දි හැබැයි බස් එකක් ගලවනවා කියද්දි මෙන්න මේ පපුව කඩන් වැටෙනවා. මේක තමයි ඇත්ත. ඉතින් ඇත්තටම එක එක්කෙනාගේ අදහස් එක්ක කියන්න පුළුවන් අයියෝ ඕවද බස්, මේවානේ බස්, ඕවා නෙමේ ජපන් බස් නේ බස්, නැත්තම් මොනවාද මේ චයිනීස් බස් නේ බස්, මේ වගේ දේවල් කියන්න පුළුවන්. ඇත්තටම මම පාවිච්චි කරන්නේ ජපන් බස් එකක්. හැබැයි මම ජපන් බස් එකක් පාවිච්චි කරා කියලා ඉන්දියන් බස් එකක් මේ ලස්සනට හදාගෙන යනවා නම් ඒකට අපි ගරු කළ යුතුයි, නැත්තම් ආදරය කළ යුතුයි. ඉතින් මෙම ලස්සනට හදලා තියෙන බස් එකක ට්‍රිප් එකක් යද්දි දරුවෝ නැත්තම් මේ අපේම මිනිස්සු හරි සන්තෝෂෙන් අන්නේ විනෝද චාරිකාව ගත කරලා එනවා. එහෙනම් එයාලට අවස්ථාව දෙන්න කියලා මම ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටිනවා. මේකට ඇත්තටම අවස්ථාවක් දිය යුතුයි. මොකද්ද මේකේ නම පුතේ? ANR Express. ANR Express. ඉතින් එරාවුරු වල තමයි මේ බස් තියෙන්නේ. ඉතින් වෙනමම යාගේ බස් තියෙනවා පාරේ දුවන ඒවා. හැබැයි ඒවා මෙහෙම හදලා නැති වුණත් මේ විදිහට හදලා තියෙනවා ප්‍රයිවට් නැත්තම් Tamanට කැමති විදිහට මේ බස් එක හයර් එකක් අරගෙන මේ බස් එකේ බොහොම ලස්සන විනෝද චාරිකාවක් ගත ගන්න. ඉතින් මම දැන් එයාත් එක්ක කතා කරාට පස්සේ එයා කිව්වා මේකේ ෆෑන් ටිකක් හයි කරනවා තව අලුතෙන්. ඒතර තව තව වැඩ මිනිස්සුන්ට අවශ්‍ය කරන දේවල් මේකේ ගොඩක් දේවල් ඇඩ් කරනවා කියලා. ඉතින් ඒක ඇත්තටම හොඳ දෙයක් නේ ජනාධිපතිතුමනි. ඉතින් ඇත්තටම මම නම් බලාපොරොත්තු වෙනවා මෙන්න මේ වගේ තියෙනවා නම් අපේ රටේ මොනවා හරි දෙයක්. අපි හිතමු අබලන් බස් එකක මලකඩ අස්සේ අපේ කකුලක් කැපෙනවට වඩා හොඳ නැද්ද? මේ වගේ ලස්සනට හදපු බස් එක බොහොම සන්තෝෂෙන් වීඩියෝ මේ ඒ විනෝද චාරිකාව ගත කරලා එන එක ගැන. හොඳට මතක තියාගන්න මෙච්චර ලස්සනට හදපු බස් එකක් කවදාවත් හප්ප ගන්නෙ නෑ. ඒගොල්ලෝ හැම වෙලාවම දරුවෙක් වගේ මෙන්න මේ බස් එක ආරක්ෂා කරනවා. එහෙනම් මේක ඇත්තටම හොඳ දෙයක්. ANR Express. බලමු අපි. ANR Express එකටත් ස්තුතිවන්ත වෙනවා මේ වගේ බස් එකක් හදපු එක ගැන. ඉතින් මේ කම්ෆර්ටබල් සීට් එකක තමයි වාඩි වෙලා ඉන්න තියෙන්නේ. ඉතින් හොඳ ලෙදර් එකක් එක්ක එහෙම සැප පහසු යන්න තියෙන එකත් හොඳයි. ඉන්දියන් බස් ලොරි චැසි උඩ හදපු බස් එකක් කියන මිනිස්සු ඕන තරම් ඉන්නවා. ඒක ඇත්තටම එහෙම වෙන්නත් ඉඩ තියෙනවා. හැබැයි එහෙම නොවෙන්නත් ඉඩ තියෙනවා. එහෙම වුණත් එකයි මෙහෙම වුණත් එකයි. බස් එක ලස්සනට තියෙනවා නම් ඉරිසියාව, කුහකකම, ක්‍රෝධය, වෛරය මේ හැම දෙයක්ම අතෑරලා මිනිස්සු සන්තෝෂෙන් යනවා නම් ඒ මිනිස්සුන්ට ඒකේ අදාළ නැත්තම් මේ බස් එක ලොරි චැසියක් උඩද තියෙන්නේ, මේ බස් එක ජපන් බස් එකක්ද, මේ බස් එක ඉන්දියන් බස් එකක්ද කියන එක මේකේ හයර් එක යන මිනිස්සුන්ට අදාළ නැත්තම් අනේ උඹලා ලෙඩ දාන්න නැතුව නිකා හිටපල්ලා. මේක තමයි මේ දූපත් මානසිකත්වයේ මිනිස්සුන්ගේ තියෙන ලොකුම දුර්වලතාවය. ඒක නැති කරපල්ලා. එහෙනම් හැමෝටම එහෙනම් ජය වේවා කියනවා. ANR එකටත් එහෙනම් සුබ පතනවා. තව තවත් බස් මෙන්න මේ ලංකාවේ ලස්සනට බිහි කරන්න ලැබේවා කියලා. එහෙනම් හැමෝටම ජය වේවා.